겁니까? 네네. 왜 이 따라행 있니? 대배대박이 했기나고 말이. 뭔데 안 닿던? 우리 아이스크림 약간 뭐. 아니 뭔가 어색해. 프레디프 아이스크림 먹을까? 만 다녀야 아무것도 마이크 따라 행인 니키라. 아이? 만 사무국 파리치는 테레니 각내 키라니? 아이유, 오야나 우린 테레. 아하, 이나 메 테레 키라 답사 가라 있니? 이수도 고마리, 오나지 키라니? 니? 본노야 만 장가 파니 안 아코트 카리킹 엔데모니. 아이유, 이거는 심플. 니? Ikan ini memang wangi ahan dikili hiti. Me, deng wa sammu kepada ikan yang tiru naik ini muku. Neng raga pandai anak udah salib gawan dong nanti. Kadep pedi piting, wa kiamat ini ada mana raga pandai orang itu. Kanda boy sih mega. Kiamat ini ada. Ini mang asen ya, Pradi. Mang asen palaturu olete. Mi? Palaturu kapu ama hamu pehepat tenu alu nih deh. Aduh gini. Potteri gitu bu da. Mi? Samahara nih diu kan nih mau palaturu lu. Hamu lasten ini wakil. Wah dan dikit ama palaturu kan ada balap rutu. Ayo ayo mehui. Nikah. Hari hari narakai. Mi? Ikan ini, kalau istri lagi buka tahu, dan gua hadis si tanggapan tiru naik ini muku, itu tapi salib gimana tuh? Ikan marah beda. Ini muka de Pradip, kau gua hei kayak betul nanti mau tanggapan apa tuh? Ikan sini kita rupiah legdas pansi ya. Iting ane, gua tuh mangu ini rupiah legdas pansi ya kian ikan muka de. Ikan sini rupiah legdas pansi ya kimo ko, tapi sini tiba nuk mau kedua ini. Pada pasi oye oko itu malah lah ikan rana pulua. Anu guna dasmu dilalui na. Balna, dan minyak bilah karek ko kila mam mona dekian ni. Mei Pradip karena hema wedi mau mata ni narak nama handa ini. Bos, trail lab kan dia kira shape pet dagan. Ini lal dan nani kara ke pita gya kira shape karena. Shape karena tamai ting hema dama. Mei Pradip karena hema wedi mau mata ni narak nama handa ini. Sanjan Mata, kau mai kara kan? Kara kan Mister Gunadasa me basun nih podi trial lekak dia. Arah bas pita me bas pita warda patuan di pas Samson Mahatya. Mam mage kara ke garis jaga dekina lede me diga bana iskara kan. Netam me mehate ne ke kala dek kilo dan raungga kan ne me. Man danna Mister Gunadasa mam pilihkan nama. Man davas deh kita pasi adai garaj jaga tapi khatra gama gihilla. Mang ini kota Pradip kara kan gihilla. Trial lekak tekka mang hitan ni andet. Trial? Bambu e trial? Narayan pita di mage kare dagala ma uda giyane. Decarbonize karanna dabu kare ke kellaku danu raung gahano. Honda welawata mata taxi yak kambune na. Hamuna nam mage elola gilla oka allala. Ma oka kana palenna deyak gahanne. Mokak hari hadisiyak wenna thi. Naththam kawadaagwa Pradip me garage ekata ena kare ekak karan pita yanne. Hadisiyata taxi thiyena. Man oy kare ekak pawichchi karanne hari parisame. Mage daruyekuta man elawanna denna. Ada aapu denko Pradip. Mereka serap minyak warga pada keep yang makan lagi ya, no? Oh ya, ke unggah, mereka garis jaga tiaga ni pas Samson Mahatya, mereka garis jaga ada masa yang wahana sih dino. Mister Gunadasa itu kalau balik kerja ni pa, mang kara ke house itu gederet mana gina dina? Hebat, oh ya, ada house ni mang kara ke gina lah nudum no? Mange kisi ada mang oh ya garis jaga ni evan na, terus? Apa tu yang kau tu? Ini dia, hamadam kerana ni bani mek.
hari nara kai pradi. Eh, mantek koti wali gak kipe? Mang itu citra pada nishpada guru ada saling gak baikil. Dan balak nih, nona pini emin sunda saling gak bantu. Eh, mah tamai rangga pan lagi hama. Wah, doa foliat tika lebih. Man jana pio nama. Lebih, lebih. Pasti ambil macam. Bundaku. Apu, bandek kada kalak ne? Ini ada yang namanya kisra, garut terkait tuh hasilin dulu. Oh, ini. Pita isi rapit nak emang hasilin dulu nih, tamai. Selang yang pita, sani apa tuh? Sani pai. Yang tadi ikut demma. Telut dana. Hendewet mihadat tika dungal lalu wani. Dan yang hukum apa lagi bilang ke himba ki? Dungel ini nda madu ruangan tiga kadoi. Mereka pun tidak japa kerapu ikak.
මට නිකන් ප්‍රතිඵල ඇඟට දැනෙනවා දැනෙනවා වගේ. දුංගල්ලිලින්ද මටත් ටිකක් වාසි වගේ. පැය භාගයකට තේ කෝප්ප තුනක්ම හම්බුණා. ජොසපින් ඇන්ටි එකයි, ප්‍රියානි එකයි, සුරංගනීගෙන් තව එකක්. ඒ වුණාට බංගෙන අපික බොණ්ඩ මොනේ ඔන්න. මම හරි ආසාවෙන් ඒක ගෙනාවි. අපෝ බොණ්ණම් බොණ්ණම්. නැත්නම් ඉතින් ඔයා සිහි නැති වෙනවනේ. ඒක නෙවෙයි. ඇයි අද ඔයා වැඩට ගියේ නැත්තේ? මං අද රැවැද. තාත්තා නම් කාන්තෝරු ගියා නේද? අපේ තාත්තට ඇති කාන්තෝරුවක් නැහැ. එකේ කඩවල වලට ගිහිල්ලා ගණන් එකතු කරලා දීලා කීයක් හරි හොයා ගන්නවලු. එහෙම නැති දාට වෙන මොකක් හරි කරනවලු. බොරු කියන්න එපා. එහෙනම් තායියෙකුත් දාගෙන හැමදාම යන්නේ? තායියෙකුත් දාගෙන තමයි කඩවල වල යන්නේ. දැන් මල්ලිත් වැඩිපුරම ගෙදර ඉන්නේ නේද? අපි හොර අල්ලන්නද දන්නේ නැහැ. මොනවද හොර? මිනිහද රස්සාව නෑ. රස්සාවෙන් අස් කරලා. රස්සාවෙන් අස් කරලා? දේ හාමුදුරුවනි. ඉංජිනේරු මහතුරුත් රස්සාවෙන් අස් කරනවා. කවුද ඉංජිනේරු? අපේ මල්ලිද? ඇයි? මිනිහා මේ ගැරේජ් එක මෙකැනික් බාස් කෙනෙක් නේ. කිව්වට පස්සේ අපි නාත බලා ගන්න නැති. මේ බෝතලෙදි විච සීනියොන්න මක් වුණාද? බාගයක්ම ඉවර වෙලා. මං අරයට තේ එකක් හදලා දුන්නා. අම්මේ අරේ ෂෝක් කතාවක් කිව්වනේ. ග්‍රෑම් 200ක් විතර සීනි දාලා තේ හදලා දීපුවා මේ මිනිහට දිය වැඩියාව දෙන්නේ නැතුව. අම්මේ, අදනි හොඳ හොඳ කතා ටිකක් අහගත්තී. ප්‍රදීප්ට රසාව නැහැලු. අනිකයා ඉංජිනේරුවෙකුත් නෙවෙයිලු. කවුද උඹට කිව්වේ? අරයා. අරේ. කුමාරි? කුමාරි. ඇත්තද මේ කියන්නේ? එයා රසාව කොයාගනි. ඇයි ප්‍රදීප්ගේ රසාවට මොකද උනේ? එයා ඉල්ලලා අස්සෙලා. අස්සෙලා නෙවෙයි අම්මේ ආස් කරලා. මේ පඩිමදි කෙනේ ඉල්ලලා අස්සෙලා. ඉංජිනේරුවෙකු නම් මොන්තරක වැඩට යන්න පුළුවා. එයා ඉංජිනේරුවෙක් නෙවෙයි ගෑරේජ් එක බාස් කෙනෙක්. මේ කට තිබිච්ච පඩියට ඔන්නෙත් කතා කියන එකක් කියන්නේ පා තේරුණාද? ඉරිසියාව. ඉරිසියාව? අනේ අපිට නම් ඉරිසියාවක් නැහැ. දුකක් නිසා. හා හා මේ මේ අපෝ කවුරුත් මං ගැන දුක් වෙන්න ඕනේ නැහැ. තම්සරලද අපේ සහෝදර කැක්කුම කියලා එකක් තියෙනවා. අපෝරු සහෝදර කැක්කුම. ඒ මිනිහගේ බෙල්ල එලන දඟලලා දඟලලා බැරිම තැන මෙතන අපහාස කරන්න එනවා. කතා වහ ගණින දෙන්න කට අහ ගණින. අපහාස කරන්න? අනේ අපිට ඕනේ නැහැ ඔය කාගවත් බෙල්ලෙල්ලෙන්න. ඔය බොරු ඉංජිනේරු හොඳ බයිස්කෝප් කාරේන්ටම තමයි. බොරු ඉංජිනේරු? කවුද බොරු ඉංජිනේරු? ඇයි ප්‍රදීප්? එයා විතරක් නෙමෙයි. එයාගේ තාත්තා ටයියක් බැඳගෙන බොරු රටට පාරේ යන්නේ. කවුද බං උඹට ඔවා කියන්නේ? අපල දවසවල කිවි නැතුනට දැන් අරයා ඔක්කොම මාත් එක්ක කියනවා මේ. අපරකාරේ අර මනුස්සය තමයි කාරවල දාගෙන එහෙම අරගෙන ගියේ. මගේ අපල පිටින් දාලා ගිහලා මිනිහගේ බෙල්ලෙල්ලුනේ තමුසේ බෙල්ලෙල්ලුනේ. කවුද බෙල්ලෙල්ලුනේ? Oh, my God.
ජයමංගල මහත්තයා වරටම වැඩ වගේ. අද නයිට් ඩියුටි. දවල්ට නිවාඩු. ඔය රෙදිසේදිලි ගියස් කෙරිලි ජයමංගල මහත්තයාට තනියම කරන්න පුළුවන්ද මන්ද? පුළුවන් වැන්ට. මෙච්චර දවස් කරගත්තා. ඉතින් ඊටු ටිකත් මේ විදිහටම කරගන්නවා. ඉස්සරහට එහෙම වෙන්නේ නැහැ. තනිකඩේ ඉන්නකන් තමයි ඔක්කොම ප්‍රශ්න. මම නම් ඉතින් කවදාවත් තනිකඩේ යන්නේ නැන්ටි. මං හිතුව ජයමංගල මහත්තයාගේ හිතේ තිබිච්ච අදහස් දැන් වෙනස් වෙලා කියලා. කොහොමටවත් නැහැ ඇන්ටි. කසාදයි පෞල් ජීවිතයි ගෑනුයි මට නම් අරහන්. ජයමංගල මහත්තයා කෙලින්ම ඇත්ත නැත්ත කතා කරන කෙනෙක් බව අපි දන්නවා. ආන් ඒ වගේ අයටයි අපිත් කැමති. කවුරු කැමති වුණත් අකමැති වුණත් මං නම් කවදාකවත් කසාද බඳින මිනිහෙක් නෙවෙයි ඇන්ටි. අනේ ඇයි? මම ඇත්තම කියන්නම්කෝ. මම එකේකට වේදම් කරලා ඉගෙනනවා. රස්සාවටත් දැම්මා. ඊට පස්සේ ආමගේ සල්ලි ටිකත් පොදි බැඳගෙන කන්තෝරුවේ ලොක්කත් එක පැනලා ගියා. ඊට පස්සේ කසාද නම් මගේ බල්ලටවත් එපා. ඔක්කොම එහෙම නෑ මහත්තයෝ. හොඳට ප්‍රතිභක්තිය රකින්න අය ඕන තරම් ඉන්නවා. කොයි භක්තිය තියන්නේ තව එකෙක් දකින්න කල විතරයි ඇන්ටි. මට නම් එපා කිව්වොත් එපාමයි. එහෙනම් ඇයි ඉතින් ඔක මුලින් කිව්වේ නැත්තේ? මුලින් කියන්න මට මොනවද තිබුණේ? මොකද අපි මෙහෙ ආවේ මේ කසාද බඳින්න නෙවෙයිනේ. උලියට පදිංචෙන්නනේ. එහෙනම් සුරංගනී කිව්වේ දැන් ටිකකට ඉස්සෙල්ලා මහත්තයා ගොඩාක් වෙලා සුරංගනී එක්කල කතා කර කර හිටියයි කියලා? ඔව් කතා කර කර හිටියා තමයි. කසාද බඳින්න නෙවෙයිනේ මං කතා කර කර හිටියේ. හිතේ තිබිච්ච දෙයක් වෙනස් වුණොත් ඒ ළමයා සිහිය නැතුව වැටෙනවා මහත්තයෝ. ඒක නවත්තන්න ගියොත් මම සිහිය නැතිව වැටෙයි ඇන්ටි.